අයිබෝවන් කලින ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 හරිද හරියටම කියන සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයයි මේ මම වත්සලා හෙට්ටි මුල්ල ප්‍රථමයෙන් පුවත් සිරස්තල අදත් රට පුරා උද්ඝෝෂණ ඊයේ රාත්‍රියේ උණුසුම් වූ අරලියගහ මන්දිරය මහබැංකු අධිපති ආචාර්ය නන්දලාල් බීරසිංහ මහතා පත්වීම බාරගනී මුදල් අමාත්‍යාංශයේ ලේකම් ලෙස KMM සිරිවර්ධන මහතා පත්වේ 13.14 විදුලි කප්පාදුවක් නැහැ මහජන උපයෝගීතා කොමිසම කියයි ගම්බින් බලායාමට විශේෂ බස් රථ සේවයක් බස් රථ සේවා ප්‍රමාණය වැඩි කරනවා ගමනාගමන මණ්ඩලය කියයි රාජ්‍ය හා පෞද්ගලික වැඩ වර්ජනයක් අද රෝහල් හා සෞඛ්‍ය ආයතන 600ක් ඉදිරිපිට විරෝධතා ප්‍රථමයෙන් දේශීය පුවත් අදත් පාර්ලිමේන්තුව තුළ උණුසුම් තත්ත්වයක් හටගත්තා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන තිස්ස කුටියාරච්චි සහ චමින්ද විජේසිරිව පාර්ලිමේන්තු සභා ගර්භයෙන් ඉවත් කරනු ලැබුවා නියෝජ්‍ය කතානායක රංජිත් සේබලාපිටිය මහතා ප්‍රකාශ කළේ කොන්දේසි දෙකක් මත නියෝජ්‍ය කතානායක ධුරය දරන බවයි මාදරු නියෝජ්‍ය කතානායක තනතුර මා ඉල්ලා සිටීමට තීරණය කර අදාළ ලිපිය අතිගරු ජනාධිපතිතුමා වෙත 26/22/05 වන දින යොමු කර ඔබතුමා වෙත පිටපතක්ද ලබා දෙනු ලැබුවා මේ සියල්ල සලකා බලා මා තවදුරටත් නියෝජ්‍ය කතානායක ධුරයේ රැඳී සිටීමට අදහස් කළා නමුත් ඒ ප්‍රධාන කොන්දේසි දෙකක් සහිතවයි එක මා තනතුරේ රැඳී සිටින්නේ මෙම අප්‍රේල් මාසයේ අවසානය දක්වා පමණක් බවයි දෙවනි කොන්දේසිය මා ඉල්ලා සිටීම බාර දුන් අප්‍රේල් මාස 5 වෙනිදායින් පසු නියෝජ්‍ය කතානායක ධුරයේ හිමි වරප්‍රසාද කිසිවක් භාවිතා කිරීමට මා බලාපොරොත්තු නොවන අතර එසේ භාවිතා කළහොත් ඒ සඳහා මගෙන් අයිකිරීමක් කරන ලෙස ජනකාධිකාරිවරයාට නියෝග කරන ලෙස මා ඉල්ලා සිටිනවා මට අගමැති වෙන්න උවමනාවක් නැහැ මට ඕනම් පුළුවන් වෙයි ඌවේ මහා ඇමතිකම කරන්න ආයෙ දුන්නොත් මට ඉංග්‍රීසි භාෂාව බෑ මට ජාත්‍යන්තරේ බෑ මට ගිහින් පුළුවන් මේ රට හදන්න අපි කියන්නේ පව් ගිය කාලේ කාල්ටන් නිවදට ලක්ෂ ගණන් දේවාලයට වඳින්න වගේ ආපු මිනිස්සු ඊයේ පෙරේදා කාල්ටන් නිවත වට කරා ඒකයි අද ජනතාවගේ තත්ත්වේ මේ රටේ මේ පාර්ලිමේන්තු ස්ථාර වෙච්ච දවසට නැවත ඇවිල්ලා වාඩි වෙනවා ඔබතුමාට ස්තුතිවන්ත වෙමි රාජපක්ෂරු නැති ආණ්ඩුවක් අපිට පුළුවන් කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ හැබැයි තියෙන ප්‍රශ්නේ තියෙන්නේ මේ ආර්ථික මේක හදුවේ මේ ආණ්ඩුව මේ ආණ්ඩුව හැදුවා විතරක් නෙමෙයි එන ආණ්ඩුවකටත් මේ මේ රජයකටත් මේ කරන්න බැරි තත්ත්වයට පත් කරලා දිනවා ගෝඨාභය අයින් වෙලා මේ ජනතාවේ හඬට කන් දෙන්න පුළුවන් නම් අපි මේක හදන්න ලෑස්ති එකතු වෙන්න ඔව් අත් දෙකම උස්සලා ලෑස්ති හැබැයි ගෝඨ ගෙදර යන්න ඕනේ රාජපක්ෂ පවුල මෙතන යන්න ඕනේ ඒ හොරලම් කරපු සල්ලි ටිකත් අපි එකතු කරලා රට හදන්න අපි ලෑස්ති ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මේක තේරෙන්නේ නැත්තම් මම එපා කියලා රටම පෙර ගහගෙන ඉන්නවා කියලා ඔබතුමා හරි මේ ආරක්ෂා වෙනුවෙන් හරි ඉදිරි පියවර තියන්න පුළුවන් වටපිටාවක් හදන්න. හැබැයි කරු කතානායකතුමනේ ඔබතුමත් දොරුවක් කරනවා. අද වෙනකන් ඇමතිවරු අයින් වෙලා නැහැ නීති අනුකූල. හැබැයි ඔබතුමා අයින් වුණාසේ සලකලා ඔය පුටුවේ ඇසිරීම ඉතාම අසාධාරණ. ඊළඟ කාර්යය ගම්මන්පිල මහත්තයා සහ විවල් වීරමංස මහත්තයා නටන නාටකය. දුවලගේ මාතීර් මොහොමෝයි ලීප්කා නියුනේ තමයි ආවේ කියලා. දැන් ඒ දෙන්නට බෑ. මේ ලීප්කා නියු අයින් වෙන්නේ නැත්තම් මාතීර් මොහොමට අයින් වෙන්නේ නැත්තම් මේ ප්‍රශ්නේ විසඳන්න බෑනේ කතානායකතුමා නිසා ඒක විසඳන්න අවශ්‍ය හයිය හදලා දෙන්න පාර්ලිමේන්තුවේ ප්‍රධාන මුලසුරේ ගන්න කතානායක හිටිය. දැන් ඊයේ ජනාධිපතිතුමා අපි කවුරුත් නැති වෙලාවේ මේ පාර්ලිමේන්තුවේ වෙලා ඉඳගෙන අප්පුටි දාලා තප්පුලලා ගියා. හැබැයි අපි හිටියා නම් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා පුළුවන් නම් අද විනාඩි 5කට එන්න කියනවා. අපි අභියෝග කරනවා පුළුවන් නම් අද එන්න කියලා. ඔබතුමාට වගකීමක් තියෙනවා පාර්ලිමේන්තුවේ ආසන පැනවීම. මේ ආසන පැනවීම තරගන විකෘතිය. පාර්ලිමේන්තුවේ ඉන්නේ කැබිනට් ඇමතිවරු 3 දෙනයි. පළවෙනි දවසේ කමන්නේ ඔබතුමාට. පළවෙනි දවසේ දැන් දෙවෙනි දවසේ තුන්වෙනි දවසේ හතරවෙනි දවසේ මේ පාර්ලිමේන්තුවේ විකෘතිය ඔබතුමා නිවැරදි කරන්න කියන එකත් මම කියනවා ඔබතුමාට. විනාඩියෙන් පස්සේ හදන්න. මේ අමාත්‍ය මණ්ඩලයේ ඇත්තටම ඉල්ලා අස්සලා නම් මේ පාර්ලිමේන්තුවට දැනුම් දෙන්න ඕන. අදත් ඒ හිටපු ඇමතිවරු ඒ නිල වාහන වලම පාර්ලිමේන්තුවට එනවා. ඔවුන්ගේ ආරක්ෂකයෝත් එනවා. ඔවුන් ඒ නිල නිවාසවලම ඉන්නවා. අදටත් සංචාරක සංවර්ධන අධිකාරිය සභාපති කිමාලි ෆනෑන්ඩු එතන මේ කටයුතු කරනවා. එතකොට මේ කාවද රවට්ටන්න හදන්නේ? ගැසට් එකේ තියෙන ඔබතුමාලා පොඩ්ඩ බලන්න මීට වැඩිය වගකීමෙන් මේ රටේ ජනතාව තමුන්නාස්ලා ගැසට් එකක්වත් බලන්නේ නැති මන්ත්‍රීගාන්ට වට ගන්න එපා. මේ රටේ මිනිස්සු මන්ත්‍රීන්ට වයින්න මේ කතා කරනකොට පොඩ්ඩක් මීට වැඩිය වගකීමෙන් ඔබතුමාලා කතා කරන්න කියලා ඉතාමත්ම ආදරෙන් ගෞරවයෙන් ඉල්ලනවා. ওই වාහන තනතුරු නැතුව පාවිච්චි කරනවා නම් ඒක වග කියන්නේ කවුරු කවුද? අද ලෝකේ කවදාවත් නැතුව ලංකාවේ ඉතිහාසයේ පිට රටවල් වල ඉන්න මිනිස්සුත් කියනවා ගෝඨාභය ගෝ හෝම් කියලා ඇමරිකාවේ ඉන්න මිනිස්සු කියනවා ගෝඨාභය කම් හෝම් කියලා
ඔබතුමා හරි කියන්න ජනාධිපතිතුමාට අයින් වෙලා මේ ප්‍රශ්නය විසඳ ගන්න ඉඩ දෙන්න කියලා කතා කරපු මන්ත්‍රීවරයෙක් කිව්වා ජනාධිපතිතුමා ඊයේ හොරෙන් ඇවිල්ලා ගියා එතුමන්ලා ඉන්න වෙලාවෙ ඉන්න කියලා ඇත්ත කතාව අතිකර ජනාධිපතිතුමා එතුමා එනවා කියලා දැනගත්තා ඒ මන්ත්‍රීවරු හැංගුණා ඒ මන්ත්‍රීවරු ආවේ නැහැ ජනාධිපතිතුමාට මූණ දෙන්න ඔබ තමුන්නාසල අවස්ථාව දීලා තියෙනවා අගමැතිවරයා අවස්ථාව දුන්නා පාර්ලිමේන්තුවේ කැබිනට් මණ්ඩලය ඉවත් වෙලා කැමැති කැබිනට් මණ්ඩලයක් පත් කරගන්න කියලා කැබිනට් මණ්ඩලය පත් කරන්න කිව්වම එතුමන්ට පත් කරගන්න බෑ එතුමන්ට ඒ අවශ්‍ය මන්ත්‍රීවරු සංඛ්‍යාව නැහැ ඒ නිසා අපි ලබන සතියේ කැබිනට් මණ්ඩලය පත් කරනවා ජනාධිපතිතුමා මීට කලින් දවසේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා ජනාධිපති කාර්යාලයට වෙලා පාන්දර 6 මාර ඉඳලා තියෙනවා මෙතනට ආවේ නැහැ අපි ඔක්කොම මෙතන හිටියා එතුමා මහ ලොකු නිර්භීත එක්කෙනෙක් නම් එතුමාට එන්න පුළුවන් අනිත් කාරණාව තමයි මගේ මිත්‍ර මන්ත්‍රීතුමා මේ කියන චණ්ඩිකන් තමුන්නාන්සලා පුළුවන් නම් අර පෙට්‍රෝල් පොලිමක් ගාවට ගිහිල්ලා කියන්න ගරු කතානායකතුමනි මට අවස්ථාව දෙන්න අවසන් කරන්න මේ රයිස්ටෝ පොයින්ට් ඔෆ් ඕඩර් Sir, you are repeating the same thing what you all said the last 3 days. All false. But I rise to a point of order, sir. Sir, yes. You must decide. We have agreed with you, and the leaders of the opposition agreed on a special debate, which is scheduled for today. Sir, we have to start the debate. Therefore, sir, therefore I adjourn Parliament. That's right. I adjourn Parliament for the 19th of April, 10 o'clock, so that the debate can start on the IMF report. Oh, Gayant Karuna Tirumattuma Kiyan. අද තියෙන ප්‍රධාන අර්බුද දෙකයි ආර්ථික අර්බුදෙයි රටේ දේශපාලන අර්බුදෙයි ජනතාව පාරට බහැලා ජනතාව පාරට බහැලා අපට ඔක්කොම කියා දීලා තිනවා මේ අර්බුදේ විසඳන්න තියෙන පළවෙනි බෙහෙත තමයි ෂණිකව දිය යුතු බෙහෙත තමයි ජනාධිපති ගන්නද ආණ්ඩුව යන්නේත් නැහැ එනිසා අද මං රටේ මිනිසුන්ට ඉල්ලීමක් කරනවා හරි එහෙනම් මේ උද්ඝෝෂණය දිගටම කරගෙන යන්න මොකද මොකද මේ මේ පාර්ලිමේන්තුව ජනතාවට කන් දෙන්න කැමති නැහැ ජනතාවට කන් දෙන්න කැමති නැත්නම් එකම විකල්පයයි තියෙන්නේ මේ රට තව තවත් අරාජිකත්වයට ගෙනියන්න මේ සියලු දෙනා වග කියන්න ඕනේ කියන එක ජයග්‍රහකයා යනු කිසිවිටකත් අත් නොහරින සීන දකින්නෙක් ඒ නිසා ගරු කතානායකතුමනි ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට රජය සම්බන්ධ වීමට සහය ලබා ගැනීමට ගත යුතු අය කියන යෝජනාව මේ අවස්ථාවේ ඉදිරිපත් කරන බොහොමත්ම ස්තුතියි මේ යෝජනාව ඉස්තර කරන්න ගෙනේන ලද යෝජනාව මම ඉස්තර කරනවා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුට පොලිස් නිලධාරීන් 15 දෙනෙක් 16 දෙනෙක් යවලා තියෙනවා. සමහර මන්ත්‍රීවරුන්ට දීලා තියෙනවා SCF එකේ ආරක්ෂාව. එතකොට අපි දන්නේ නැහැ මොකද මන්ත්‍රීවරුන්ට මේ ආරක්ෂාව ලබා දෙන හේතුව. පාර්ලිමේන්තු මන්ත්‍රීද අපේ ගත්ත අපේ දිස්ත්‍රික්කයේ දැන් මෙතන ගෑගපු කුට්ටි ආරක්ෂක මන්ත්‍රීතුමාගේ ගෙදරට 15 දෙනෙක් ඉන්නවයි කියලා අනාවර වෙනවා. ඔවුන්ගේ හොරාගාපු දේපල ආරක්ෂා කරගන්න මන්ත්‍රී වරප්‍රසාද පාවිච්චි කරන්න දෙන්න එපා කතා. දෙවෙනි එක තමයි කරු කතානායකතුමනි දැන් මේ අවුරුදු කාලේ කොහා කෑ ගහනවා. හැබැයි කොහා කෑ ගහන්නේත් පළයන් කියලා. එක පොර ඔයලා බලන්න කරු කතාව. හරි. ඔව් තිසකට ඇජ් මන්ත්‍රීතුමා. චමින්ද මන්ත්‍රීතුමාලා ගෙදරටත් පොලිස් ආරක්ෂාව දුන්නා. දෙනිපිටියේ මන්ත්‍රීතුමාලා ගෙදරටත් පොලිස් ආරක්ෂාව දුන්නා. සෑම දිස්ත්‍රික්කෙම ඉන්න හැම මන්ත්‍රීවෙ. හැබැයි දුන්නේ 4 දෙනෙකුගේ පොලිස් ආරක්ෂාව පමණයි. ඒ නිසා චමින්ද මන්ත්‍රීතුමා කරුණු නොදෙන බොරු කියන්න එපා. කතානායක අශෝභනයි ඒ මන්ත්‍රීවරු දෙන්නාම සභාවේ ඉදිරි කටයුතු වලින් ඉවත් කිරීමට තීන්දුව කරා. නෑ. ඒක මේ කටයුතු අවසන් වන තුරු සභාවේ වැඩ කටයුතු අත්හිටවනවා. පවතින රජයට විරෝධය පළ කරමින් අදත් රට පුරා විරෝධතා සංවිධානය කර තිබෙනවා. මේ අතර ඊයේ රාත්‍රියේ අරලියගහ මන්දිරයේ ඉදිරිපිට පැවති උද්ඝෝෂණයේදී විරෝධතාකරුවන් සහ පොලිසිය අතර උණුසුම් කරී තත්වයක් හටගත්තා. පවතින අර්බුදකාරී තත්වයට විරෝධය පළ කරමින් දිවයිනපුරා ජනතාව උද්ඝෝෂණ ආරම්භ කර තිබෙනවා. ඊයේ රාත්‍රියේ අරලියගහ මන්දිරයේ අසල පැවති විරෝධතාවේදී උණුසුම් තත්වයක් හටගත්තා. ඒ විරෝධතාකරුවන් පොලිස් මාර්ග බාධක බිඳ දමා ගමන් කිරීමට උත්සාහ කිරීමත් සමගයි.
හතලිස් තුන්වන සේනාංකීය සංවිධානය කළ විරෝධතාවයක් පැවැතුණා. ඉරානේ ඉරානේ විස්සයිරා අතු ගස මුදල් බරද බාද මිලදෙන් ආස උසට එනලා යන්න එන්නමන හෙරා කාප සල්ලි නොදී විරෝධතාකරුවන් පාගමනින් ඇමරිකා එක්සත් ජනපද තානාපති කාර්යාලයට පැමිණ ලිපියක් ද බහර දීමටයි කටයුතු කළේ. මේ විවිධ වෘත්තිකින් සංවිධානය කර තිබූ විරෝධතායි. මෙතර ජපන් මිත්‍රත්ව පාලමාසල පාර්ලිමේන්තුවට යන මාර්ගයේ අද දැඩි රථවාහන තදපතයක් හටගෙන තිබුණා. මේ අතර බෙන්තුර ප්‍රාදේශීය සභාවේ අද පැවැත්වීමට නියමිත මාසික සභා රැස්වීම ආරම්භ වීමත් සමග විපක්ෂයේ මන්ත්‍රීවරුන් තිදෙනෙකු කළු වස්ත්‍රයෙන් සැරසී රැස්වීම ශාලාව තුළ විරෝධතාවයක් ආරම්භ කළා. එෙහිදී ඇති වූයේ උණුසුම් තත්ත්වයක්. ලොව බොහෝ රටවල සිටින ශ්‍රී ලාංකිකයින්ද පවතින අර්බුදකාරී තත්ත්වයට විරෝධය පළ කරමින් සිටිනවා. මේ වැනිසියේ සිටින ශ්‍රී ලාංකිකයින් පිරිසක් විරෝධතාවයේ නිරත වූ ආකාරයයි. අද රාජ්‍ය අර්ධ රාජ්‍ය හා පෞද්ගලික අංශ සේවකයන් එක්දින වැඩ වර්ජනයක් ආරම්භ කර තිබෙනවා. ඒ ආණ්ඩුවට ගෙදර යන ලෙසට බල කරමින් වැඩ වර්ජනයට සමගාමීව අද සවස තුනට කොළඹ ලිප්ටන් වටරවුමේදී විරෝධතාවයක් පැවැත්වීමටද නියමිතයි. ආණ්ඩුවට ගෙදර යන ලෙස බල කරමින් අද රාජ්‍ය අර්ධ රාජ්‍ය හා පෞද්ගලික අංශ සේවකයන් එක්දින වැඩ වර්ජනයක් ආරම්භ කර තිබෙනවා. මීට සමගාමීව දිස්ත්‍රික්ක 25 තුළ විරෝධතා ව්‍යාපාර 25ක් පවත්වන බවයි වෘත්ති සමිතිය සම්බන්ධීකරණ මධ්‍යස්ථානය පවසන්නේ. එක්දින වැඩ වර්ජනයට සමගාමීව දිස්ත්‍රික්ක 25 මූලික කරගනිමින් පවත්වන විරෝධතා ව්‍යාපාරවල ප්‍රධාන විරෝධතාව අද සවස තුනට කොළඹ ලිප්ටන් වටරවුම අසලදී පැවැත්වීමට නියමිතයි. මීට අමතරව ඉල්ලීම් 6ක් මුල් කරගනිමින් අද රෝහල් හා සෞඛ්‍ය ආයතන 600ක් ඉදිරිපිටදී විරෝධතා ව්‍යාපාර පවත්වන බව සෞඛ්‍ය වෘත්ති සමිතිය එකමුතුව පවසනවා. ජනතා විරෝධයට ඇහුම් කන් දෙනු, මර්ධනේ නවත්වනු, අත්අඩංගුවටගත් පිරිස වහා නිදහස් කරනු, ඖෂධ හිඟයට පිළියම් යොදනු, රෝගීන් රැක ගැනීමට අත්‍යවශ්‍ය සැපයුම් සෞඛ්‍ය සේවයට ලබා දෙනු, ජීවිතය සුරක්ෂිත කරනු ලෙස ඉල්ලා සෞඛ්‍ය සේවාවේ පිරිස් අද උදෑසන 11 සිට සවස 1 දක්වා පැය 2ක විරෝධතාවයක්ද සංවිධානය කර තිබෙනවා.
ශ්‍රී ලංකා මහ බැංකුවේ නව අධිපතිවරයා ලෙස ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතා සිය පත්වීම ඊයේ බාරගත්තා. ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අතේ. මේ අතර මුදල් අමාත්‍යාංශයේ නව ලේකම්වරයා ලෙස පත් කර ඇත්තේ KMM සිරිවර්ධන මහතායි. ශ්‍රී ලංකා මහ බැංකුවේ නව අධිපතිවරයා ලෙස පත්වීම ලද ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතා මූල ශාස්ත්‍රයේ හසල අධ්‍යක්ෂකමක් ඇති පුත්කලේ. ඔහු ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විකල්ප විධායක අධ්‍යක්ෂ, ශ්‍රී ලංකා මහ බැංකුවේ ආර්ථික පරිශ්‍රණ අධ්‍යක්ෂ, සහකාර අධිපති සහ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය අධිපති යන දුහර හොබවා තිබෙනවා. නන්දලාල් වීරසිංහ මහතා කොළඹ විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යා පශ්චාත් උපාධිය සඳහා බාහිර කතික ආචාර්යවරයෙකු සහ මැලේසියාවේ සියසන් මධ්‍යස්ථානයේ බාහිර පරිශ්‍රණ අර්ථ जनरल අතිරේක අධ්‍යක්ෂ ජෙනරාල් වරයලිසත් ඒ මහතා කටයුතු කර තිබෙනවා. ශ්‍රී ලංකා මහ බැංකුවේ නව අධිපති වරයාට සහ මුදල් අමාත්‍යාංශයේ නව ලේකම් වරයාට අදාළ පත්වීම් ලිපි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් බාර දෙනු ලැබුවා. මහජන උපයෝගීතා කොමිසමෙන් අලුත් අවුරුද්දට රටේ ජනතාවට තෑගක් ලැබෙන්න යනවා. ඒ පැය 7-8 කපපු විදුලිය අප්‍රේල් මාස 13 සහ 14 යන දෙදින තුල පමණක් කපන්නේ නැතිව සිටීමටගත් තීරණයයි. අපේ ජනවහරේ හරි අපූරු කියමනක් තියෙනවා ගුරා හිටගෙන කනකොට ගෝලය දුව දුව කනවා කියලා. දැන් අහුවෙන හැම කෙනාම හොරා කන්න පුරුදු වෙලා. අද ඩීසල් බවුසරයක් පිරොම් හලකට ගෙන්න ගන්න පගාව දෙන්න වෙලා. ඊටත් වඩා පුදුමේ කියන්නේ රුපියල් 214කට පිරොම් හල්වලට දෙන ඩීසල් ලීටරය විදුලි බල මණ්ඩලයට දෙන්නේ 298.98කට. ඩීසල් ලීටරයකින් රුපියල් 76.98ක් ගසා කන්නේ කවුද? ඉන්දියන් ලංකා ඔයිල් සමාගම නිකුත් කරන්නේ රුපියල් 214යි පෙට්‍රල් ෂෙඩ් වලට ඩීසල් ලීටර. මේ කීයටද දෙන්නේ විදුලි බල මණ්ඩලයට? 298.98යි ලීටරයක්. 298.98යි. රුපියල් වලින් චීන වරාය ඉඳලා. මේකට තව එකතු වෙන්න ඕනේ ලීටර් 33000 ඉන්ධන රතයකට චීන වරාය ඉඳලා සීබී එකට එන්න ප්‍රවාහන ගාස්තුව 118000ක් ගෙවන්න ඕනේ තව. දිනකට ඉන්ධන රත 40ක් වැඩ කරනවා. කෝටි 57ක් මිලියන 570ක් ලක්ෂ 5700ක් මේ ගසා කන්න රුපියල් වලින් දැන් ඩොලර් වලින් ගහලා මදිවට දැන් රුපියල් වලින් කොමිස් ගහනවා එලිපිට කොමිස් කරනවා මෙච්චර ජනතාව කන්න නැති යුගී. අද දිවයිනේ බොහෝ ප්‍රදේශවල දිගු ඉන්ධන පෝලිම් දක්නට ලැබුණා. ගාල්ල හිමිදුම ප්‍රදේශයේ ජනතාව ඉන්ධන නොමැති වීමට එරෙහිව සිය විරෝධය පළ කළා. හැටන් නගරයේ ඉන්ධන පිරුම් හලක් අසල උණුසුම්කාරී තත්වයක් ඇති වුණා. ඒ පිරුම් හලේ ඉන්ධන තිබුණද වාහනවලට ඉන්ධන නිකුත් නොකිරීම හේතු වෙනුයි. මේ අතර එළඹෙන සිංහල හින්දු අලුත් අවුරුද්දට විශේෂ බස් රථ සේවාවක් ක්‍රියාත්මක කරන බව ලංකා ගමනාගමන මණ්ඩලයේ සභාපති කිංග්ස්ලි රණවක මහතා පවසනවා. බස් රථ 4000ක් පමණ වැඩි කරන්නට අපි බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා 16-17 දිනවල ඉඳලා අපි නැවත කොළඹට පැමිණීමට බස් රථ යොදවන්නට කටයුතු කරලා තියෙනවා. දුරගමන් සේවා බස් රථ පෞද්ගලික අංශයටත් ඉන්ධන ලබා දෙන්නට ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයට සිදු වෙනවා. ඊට අමතරව වැලිසර ඉන්ධන හලකුත් හයිවේ එකේ යන බස් රථ වලට තලංගම ඩිපෝයේ ඉන්ධන ලබා දීමට උත්සාහ කරනවා. ගාලුපාර දිගේ යන බස් රථවලට රත්මලාන් ඩිපෝවෙන් බලාපොරොත්තු වෙනවා ඉන්ධන ලබා දෙන්න. ඉන්ධන අර්බුදයේ සේම විදුලි කප්පාදුව තව දුරටත් පවතිනවා. කෙසේ වෙතත් අප්‍රේල් 13 සහ 14 යන දින දෙක තුල විදුලි කප්පාදුවක් සිදු නොකරන බවයි මහජන උපයෝගිතා කොමිසම පවසන්නේ. දැන් රටවට අපුවත් කිහිපයක් කැටියෙන් වසරක් පාසා පවත්වනු ලබන ලිනියන් මෙඩල් ඔෆ් සූලෝජි සම්මානයෙන් පිදුම් ලැබීමට ශ්‍රී ලංකාවේ අග්‍රගණ්‍ය විද්‍යාඥයෙකු වූ රොහාන් පෙතියාගොඩ මහතා සමත්ව තිබෙනවා. මෙම සම්මානයෙන් පිදුම් ලැබූ ප්‍රථම ශ්‍රී ලාංකිකයා ලෙසයි රොහාන් පෙතියාගොඩ මහතා ඉතිහාසයට එක්වන්නේ.
महावेली बी कलापे महाकाने वगाकल वी वगावे अलुत्साहल मंगल्य पसुगेदा पवैतुना ए ऐतिहासिक सोमावतीय पुदबिमेदी मेम अवस्थावट सोमावतीय पुदबिमे भारकारात्वे दरन पेरादनीय विश्वविद्यालय हिटपु कथिकाचार्य मल्वतु पार्षपे अनुनायक पूज्य पहामुने सुमंगल हिमियन अतुलु पिरिसक सहभागी वी सिटिया කරන්දනිය මහගොඩ ප්‍රදේශයේදී කේරළ ගංජා ග්‍රෑම් 500කට ආසන්න ප්‍රමාණයක් සමග පුත්කලයක අත්අඩංගුවටගෙන තිබෙනවා. ඒ කරන්දනිය පොලිසිය සිදු කළ වැටලීමකදී ඔහු සතුව තිබී රුපියල් 17500ක මුදලක් ජංගම දුරකථනයක් සහ යතුරු පැදියක්ද අත්අඩංගුවටගෙන ඇති බවයි වාර්තා වන්නේ. සැකකරු බලපිටිය මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. ප්‍රවෘත්ති අවසන්. පාර්ලිමේන්තුව සජීව විකාශය සමගින් ඔබට මෙතන් පටන් එක්විය හැකි. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.